hello, Dino, sir. Come on, call it in. Come on, come on, come on. Nice, sir. How are you? I'm going to go to the website, YouTube channel. Oh, sir. Comments. I'm going to talk to you. Thank you. Come on, Baba, I'm going to talk to you. Oh, sir. Thank you, Baba. Sir, ni babala tu undena ke mana? Oh, madale kai. Pintu rati rada. Oh, sir. Nasarai, nasarai. Paisa denna hai girl. Me a 2.5 last tick ke na. Alu taakshen ano? Deng isara bilod vada. Deng godad deval la bide information. Deng alu tengkan scan loading karana pulang dulu sya. Oh, wah kamu tengah ngapir pulang. Ugalang channel lagi program nak karan de. Oh, sir. Alu deval mukat godak mandanu. Agi site godak minisu godak. Lanka katti godak saukke petting denuwat karanna proyojana thiyena program ekak kiyala api program ekak karamu sir me aluthen karana scans gana etakota pregnancy ekedi karana scans e okkoma apita karana vidihath pennanna puluwanne sir palanayata oh etakota pregnant amalla godak aluth taakshanayen karanna puluwan dewal gana loku avodayak enawa api karamu agirim karana program api karamu sir program ekak Lanka Hospitals. Caring. Curing. Professor Tirangen, Tamange Palavini, Babagis Kanika Karagana, Pama Kinikut Medani Nama, Apigila Tekat Katagram. Hello, I'm Dr. Dinocha. Hello, Baganamka. Mama Sarasi, Sarasi Valuate. May Sarasi give any Baba? Palavini Baba, first pregnancy. तो कुटा दें आधा थमाए इससे लमे वया वया के बाबा वस स्क्रीन ने कहीं दाखी ने ओ आधा फर्स्ट टाइम दाखी ने ओ तें मनवागे देख दही तेरने में वेला आवे अत्ता तो मैं पढ़ लाग एक्साइटेड लाइने पालेरी बताव हिंदा कालिंग मिसकरेज देखा कला मैं पालेवेने एक थमाए सक्सेसफुल ना इतने दांग अत्ता तो मैं एक्साइटेड प्रेग्नेंसी का कसाती एक वाला डाउन सिंड्रोम में का स्क्रीन कराने का ना स्कैन का तो मैं अभी दें बालाने ओ दें अभी मुलीम अभी बालापुरुत एन्ने में साती एक वाला ही दाहत्रय अदर करना स्कैन ने किंग पहले भी नहीं अभी दानना है ना अम्मा के बड़े एक दरु देने दिन नहीं किला तो एक दान मुलीम Bisim bapa hamilnya dini. Eka tapi nirlene keran ni, mesti hati ekolai dah hati yang kita kerana scan lagi. Eki dah bapa agi dina mulut abi scan dige melala, e dika anu adamai tirlene keran ni bapa hamilnya dini kawat dekira. Ita amatur abi adegat makarane ni, khususnya wedina daruik, e daruat down syndrome, hadenda awda nama tirlena dina dekira, hoyagan dini, ikama sah mulma awasta meka. Tapi meja asal itu apa kerana ni bapa ke beli piti pasal tiga tarla pramana yang baru la. E tarla pramana yang wedi nang, awdhanam wedi kira kira down syndrome ni. Tarla pramana adu nang, e awdhanam adu kira kira. Ida mader, api deng danno samar ammala da pregnancy kali awantim hari wenu kota, yamyam sangkul ta ayat kira. Ewat tapi de yamtak durat monammada awdhanam gudak wedi weni. Monammada awdhanam adu kila tirne kira ganda pulang. Misiem garb visaroge. Ewagi perasaan itu nama lah, apabila calling hadir agan pulang, tahu me scan ni kejadian macam ni, ambiam ni riksenya mata. Abi dino dengan patang kamu scan periksa apa keran? Sarah segi first pregnancy eka, ting Sarah segi husband tu tinna, meten a husband tu balan pulang, me isalam thamai ni, me scan ni kedai me keran ni, paling ni scan ni. Deng, apida me scan ni ke mulim balan ni, api khusus tu bawa la kiri ni kini ada kira, dekik deng abul pain amit ada deng, ikabu bain ni mukar bahasa tu le, deng mulim tu hawur kerja tu ada ikat daru ikini ada kira mukar bahasa tu le, ika awat a betekat mudah itu mai apida balan tu ini me dina hasil di, dina sahaja ikat balan ni bapa agi diga mana lah, deng ikat di api bapa mulu screen ni kita magat terpas si me agi, ini pas si deng diga balan tu mai yan ni. Mereka tamai bapa agi digambar lebih dia. Mereka di, tujuh dah mulai agi kapur mereka piti pasti ini dalam.
ඔළුව දක්වාම අපි දිග බලනවා. එතන බැලුවාම මේකේ අපිට තව පොඩ්ඩක් බබා දිග වෙන්න ඕනේ මේ තව පොඩ්ඩක් ඔළුව පාත් නමාගෙන ඉන්නේ. පොඩ්ඩක් අපි පොඩ්ඩක් හොල්ලලා අපි බබා දිග හැදෙන්න කියලා කියනවා. හරි. එතකොට දැන් මේ ඒක තමයි අපි ගන්න විදිය. දැන් මේකෙන් අපි අයි පාරක් දිග බැලුවාම දැන් බබාගේ දිග එනවා මිලිමීටර වලින් ගත්තොත් 53ක්. එතන ඒක සමාන වෙනවා සති 11යි දවස් 6යි. එයනෝ මේ බබා හම්බෙන්නේ නියමිත දිනේ වෙන්නේ සැප්තැම්බර් මාසේ 16. හරි. දැන් ඒක තමයි දෙවනි දේ මේ ස්කෑන් පරීක්ෂාවෙන් කරන. ඒ කියන්නේ බබාගේ දින සැදීම. දැන් මම කිය වැදගත්ම එක තමයි ඩවුන් සින්ඩ්‍රෝම් සැවීම. ඒකදී අපි කරන්නේ බබාගේ බෙල්ල පිටිපස් තියෙන තරල ප්‍රමාණය බැලීම. දැන් ඒකදී අපි අවශ්‍ය කරන මේ වගේ බබා පෙන්වනට පස්සේ දැන් මේ ඉන්නේ බබාගේ ඔළුව කොටස සහ උරස් කුහරයේ පොඩි කොටසක් තමයි මේ ස්කෑන් එකදී අපිට වැදගත් වෙන්නේ ගොඩක් වෙලාවට. ඒකදී බැලුවාම දැන් මයින්නේ මම මේ බබාගේ බෙල්ල පිටිපස් තියෙන නූකල් ට්‍රාන්ස්ලූසන්සි කියලා බෙල්ල පිටින් තරල ප්‍රමාණය. හරි. දැන් මේක සාමාන්‍යයෙන් මිලිමීටර 2.5ට වැඩි නම් ඒක හොඳමදි. දැන් මේ බබාගේ තියෙන්නේ මිලිමීටර 2.5ක්. ඉතාමත් හොඳ මට්ටමක තියෙනවා ඒක. ඉතින් ඒකම බලනවා තවත් මේ ඩවුන් සින්ඩ්‍රෝම් හොයාගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ බබාගේ නහය අස්තිය පිළිබඳ තියෙනවද නැද්ද කියලා බලාගන්න එක. දැන් මෙතන හොඳට පේනවා මෙතන පැහැදිලිවම නහය අස්තිය ලස්සනට තියෙනවා. ඈ දහයක් තියෙන බබෙක් තමයි ඉන්නේ. හරිද? හරිසි. ඒකට දැන් මේ බැලුවාම හොඳට 10 අස්තිය තියෙන දිගට ඒකත් හොඳ ලක්ෂණයක් ඩවුන් සින්ඩ්‍රෝම් නොවෙන්න. ඒකම අපි බලනවා හෘද වස්තුවට යන රුධිර ප්‍රමාණය. ඒකේ ඒකෙදී මේ රුධිර ප්‍රමාණය ප්‍රතිරෝධය තමයි අපි වැදගත්කම තියෙන්නේ. දැන් ප්‍රතිරෝධය මේ බලන්නේ අපි දැන් මේ අවස්ථාවේ මේකයි පාවිච්චි කරන්නේ ඩොප්ලර් කියලා ටෙක්නොලොජි එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒ ඩොප්ලර් ටෙක්නොලොජි එකෙන් අපි බලනවා ඒ හෘද වස්තුවේ රුධිර යන රුධිර නාලයක වෙන ප්‍රතිරෝධය. මේ පේන්නේ ඒ ප්‍රතිරෝධය හොඳයි. ඉතින් අපි ඒකත් මේ වගේ මැනගත්තට පස්සේ අපිට කියන්න පුළුවන් දැන් අපි විතර තුනක් බැලුවා. එකක් තමයි බබාගේ බෙල්ල පිටිපස් තියෙන තරල ප්‍රමාණය බැලුවා. ඒකට බබාගේ නහය අස්තිය පිහිටීම් බැලුවා. ඒකම බබාගේ හෘද වස්තුවේ රුධිර යන ප්‍රමාණය බැලුවා. ඒ ඔක්කොම බැලුවාම මේ බබාගේ ඩවුන් සින්ඩ්‍රෝම් වෙන්න පුළුවන් අවදානම ගොඩක් අඩුයි. ඒකම දැන් තවත් දැන් මම දැන් තුනක් කිව්වා. දැන් මුලින්ම කිව්වා ඉන්න බබාලා කී දෙනෙක් ඉන්නවද කියලා බලනවා කිව්වා. ඊගාට බබාගේ දින හැදුවා. ඊගාට දැන් ඩවුන් සින්ඩ්‍රෝම් අවදානම ගොඩක් අඩුයි කියලා තීරණය කරා. ඊට පස්සේ අපිට තියෙන අනිත්‍ය තමයි මේ ප්‍රධාන අවයවවල මොකක් හරි අඩුපාඩුවක් තියෙනවද කියලා බලාගන්න. ඩවුන් සින්ඩ්‍රෝම් නොවුණා වුණත් වෙන ප්‍රධාන අනිත් අවයවවල යමක් ගැටලු තියෙන පුළුවන්ද කියලා බලාගන්න. ඒක දැන් මුලින් පටන් ගන්නේ ඔළුවෙන් පටන් ගන්නනේ බබාගේ. දැන් මුලින් පේනනේ ඒක. මේ තියෙන බබාගේ හිස හිස ඇතුලේ පේන විදිය සමන් ලෙක් වගේ අපිට පේනවා. ඒ ඇතුලේ තියෙන මේ අවයව ඒකට අපි ක්‍රීම් බලනවා. අත් දෙක මේ අත් දෙක තියෙන බබාගේ දෙපැත්තෙන් එකම හෘද වස්තුව ගහනවා කියලා අපිට පේනවා. ගහනවා හොදට මෙතන කරනවා. රාමාශය පේනවා. ඊට අමතරව අපිට බබාගේ කකුල් දෙකක් පේනවා මේ වගේ මෙලුවහම. දැන් මේවා තමයි මූලික දේහ ලක්ෂණ අපි බලන මේ කාලේ කරන ස්කෑන් පරිශය මූලික ස්ට්‍රක්චර් එක හොඳට තියනවාද කියලා. ඊට අමතරව මම කිව්වා යම් යම් සංකූලතා අපිට හොයාගන්න පුළුවන් කියලා. මේ බබාට සහ අම්මට වෙන්න පුළුවන් එක සංකූලතාවක් තමයි මේ අඩු කාලෙන් බබා හම්බ වෙනවා. අඩු කාලෙන් බබා හම්බ වෙන ප්‍රධාන වශයෙන් බලපාන දේ නිසා මේ ගැප් ගෙල අම්මගේ ගැප් ගෙලේ තියෙන දිග. ගැප් ගෙල දිගට තියෙනවා නම් මිලිමීටර සෙන්ටිමීටර 2.5කට වඩා එහෙර ගොඩක් අඩු අවධානමක් තියෙන්නේ අඩු කාලෙන් බබා හම්බ වෙන. දැන් මයින්නේ මම ඒක. ඒක මැන්නාම ගැප් ගෙල දිගට තියෙනවා නම් මෙයා මෙතන ගැප් ගෙල තියෙනවා සෙන්ටිමීටර 3.5ක්. ඒක ඉතමත් දුකුයි. ඒතරේ අවධානම අඩුයි ගොඩක් වෙලාවට අඩු කාලෙන් බබා හම්බෙන්නේ. සාමාන්‍යයෙන් ඒ ගැප් ගෙල දිග කීයට වඩා අඩු වුණාමද අපි අවධානම වැඩි කියලා? අඩු සාමාන්‍යයෙන් කියන්නේ දිග සෙන්ටිමීටර 2.5කට වඩා අඩු වුණාම තමයි අවධානම වැඩි කියලා අපි ගන්නෙ. ඒකම තව එකක් බලනවා. දැන් මේ ගර්භාෂයට අම්මගෙන් ගර්භාෂයට යන රුධිරයේ තියෙන ප්‍රතිරෝධය. ඒක වැදගත්. මොකද ඒ ප්‍රතිරෝධය වැඩි නම් අපිට කියන්න පුළුවන් අම්මට අවධානමක් තියෙනවා කියලා පහුකාලීනව. ඒ කියන්නේ අන්තිම මාස තුනේ. ඒකත් බලන ක්‍රමය තමයි මේ ඒකේ වම්ම සහ දකුණ කියලා තියෙනවා මේ ගර්භාෂයේ රුධිර නාල දෙකක්. ඒ දෙකේ ප්‍රතිරෝධය තමයි දැන් බලන්න යන්නේ මම. මුලින්ම දැන් වම් පැත්ත බලනවා. මේව තමයි පේන්නේ එක. ඒ කියන්නේ අපි දන්න මේ ප්‍රෙග්නන්සි ඉන්ඩියුස්ඩ් හයිපර්ටෙන්ෂන් කියන ගර්භණී කාලයේදී ඇතිවන
අදිරුදුර පීඩනය ගැන මේ කතා කරන්නේ. ඔව් අදිරු ඒකෙන්ද අවදාන දැන් මේ බබාගේ හાર્ට් එක කියන්නේ අම්මගේ මේ කාඩියක් සයිකල් එකෙන් හෘදේ වස්තුවේ සයිකල් එකේම පුරාටම ඉදිරියට රුධිර යනවා. ඒක ඒක හොඳ ලක්ෂණයක් හැට අපි දකිනවා. ඒතර අර ඒ ප්‍රෙග්නන්සි කාලේ ප්‍රෙෂර් එන දින අවධාරම අඩුයි කියලා අපි තීරණය කරනවා. ඒක පැත්තක බැරි. අනිත් පැත්තත් ඒ වගේම බලන්න ඕනේ. දෙපැත්තම බලලා ඒක දෙපැත්තේ සාමාන්‍ය ගෙදා අපි ගන්න එකදී මේ අපිට පේන්නේ අම්මගේ රුධිර යන විදිය ගර්භාෂයට. ඒකෙත් ඒ පැත්තත් හොඳම හොඳයි. ඉතින් දැන් මේ ගත්තාම දැන් ආයි අපි කියනවනේ දැන් මේ දැන් මේ මෙයා සරසියාවේ බබාගේ තියෙන නිරෝග අඩුපාඩු මොනවද ඒ වගේම ඩවුන් සින්ඩ්‍රෝම් ඇති වෙන දින අවධානම හොයාගන්න. ඉතින් ඒකෙදි අපිට නිරීක්ෂණය කරා ඒ බබාට අවධානම ගොඩක් අඩුයි කියලා. ඒකම අපි වගේ දින හැදුවා. ඒකම අම්මට පස්සේ කාලයේදී ගර්භණී අවස්ථාවේ වෙන සංකූර්තා එන දින අවධානමත් ගොඩක් අඩුයි කියලා අපි තීරණය කරා. ඉතින් සන්තෝෂයෙන් ඉන්න තමයි සරස තියෙන්නේ දැන්. දැන් මේ එන්ටි ස්කෑන් එක හැම අම්මා කෙනෙක්ටම කරන්න ඕනද නැත්නම් විශේෂයෙන්ම මේ වගේ අම්මලට මේක කරන්න කියලා එහෙම නිර්දේශ කරන අම්මලා ඉන්නවද? දැන් මේ එන්ටි ස්කෑන් පරීක්ෂා මුලින්ම ලෝකෙට අඳුන්ලා දුන්නේ 1990 ගණනින් පස්සේ. ඒකට මම ඒ ප්‍රශ්නේ උත්තර දෙන්න මම මුලින්ම කියන්නම්. දැන් මුලින්ම ඩවුන් සින්ඩ්‍රෝම් හොයාගන්න ක්‍රමයක් තිබ්බේ නැහැ ඉස්සෙල් ලෝකේ. ඒගොල්ලන් කරේ ඒගොල්ලන් දැක්කේ අවුරුදු 35ට වඩා වැඩි අම්මලට ඩවුන් සින්ඩ්‍රෝම් බබාලා හැදින අවදානම වැඩි කියලා. ඉතින් ඒගොල්ලන් කරේ අවුරුදු 35ට වඩා වැඩි අම්මලා ඔක්කොටම අර නීඩල් එකක් බඩට යවලා වතුර අරන් ඉවලා ජාන පරීක්ෂාවල යොමු කරා. පස්සේ තමයි ඒගොල්ලන් තේරුම් ගත්තේ ප්‍රෙග්නන්ට් අම්මලා ගොඩක් කට්ටිය අවුරුදු 35ට වඩා අඩුයි. ඒගොල්ලන්ගෙන් තමයි බහුතරයක් ඩවුන් සින්ඩ්‍රෝම් බබාලා ඇති වෙන්නේ කියලා. ඉතින් ඒකින්ද ලෝකේ අනිතරට හැම රටක්ම නිර්දේශ කරලා දෙන්නේ හැම අම්මටම මේ එන්ටි ස්කෑන් එක කරන්න කියලා. මේ ලංකාවේ ප්‍රායෝගික ගැටලුවක් තියෙනවා මේ එන්ටි ස්කෑන් එක හැමෝටම කරන්න. මොකද මේ එන්ටි ස්කෑන් එක කරන්න ස්පෙෂල් ලයිසන් එකක් ගන්න ඕනේ එංගලන්තයෙන්. මොකද මේක හරි ඇක්යුරේට් මෙෂර්මන්ට් එකක්. මේ මෙෂර්මන්ට් එක අපි වැරදිට ඉන්ටර්ප්‍රීට් කරොත් අම්මා අනවශ්‍ය විදිහට තව තවත් ටෙස්ට් වලට යොමු වෙනවා. ඒ වගේම අපි හරි ඇත්තටම ප්‍රශ්නයක් තියදී අපි අම්මාට ඒ එන්ටි එක හරියට ගත්තේ නැත්නම් සමහරට අපිට ලැඩේ මිස් වෙන්න පුළුවන්. ඒකින්ද අපි මේ එන්ටි ස්කෑන් කරන ගොඩක් කට්ටිය එංගලන්තයේ ඒ ෆීල්ඩ් මෙඩිසින් ෆවුන්ඩේෂන් එකේ රෙජිස්ටර් වෙලා අපි අවුරුද්දක් පතා ඔඩිට් කරනවා ඒගොල්ලන් අපේ ඉමේජස් සහ අපි ගත්ත ඩේටා කරලා ඉවරලා ඒ අනුව තමයි ලයිසන් එක ඒගොල්ලන් අවුරුද්දක් පාසා රිනියු කරන්නේ. ඒ කරන්නේ ක්වොලිටි ඇෂුරන්ස් එකට. ඉතින් ඒකින්ද ඒ වගේ ට්‍රේන් වෙච්ච කට්ටිය දැන් ලංකාවේ වැඩි ගොඩක් නැහැ. ඉතින් ඒකින්ද හැමෝටම ප්‍රායෝගිකව කරන්න අපේ ලංකාවේ සාමාන්‍යයෙන් අම්මලා ලක්ෂ 4ක් විතර මාසෙකට අවුරුද්දේ බබාලා හම්බෙනවානේ. ඒකට ඒ ප්‍රායෝගිකව කරන්න බෑ අපිට මෑන් පවර් නැති නිසා. අපි දැන් හැබැයි පශ්චාත් උපාධි ආයතනේ හරහා අපි ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් පටන් ගන්න තියෙනවා ගොඩක් ජූනියර් ડોක්ටර්ස්ලාට පුරුදු කරන්න මේ හොඳ ක්වොලිටි එකේ ස්කෑන් එකක් කරන්න. ඉතින් ඉස්සරහට මම හිතන්නේ ඔක්කොම අපිට කරන්න පුළුවන් වගේ ප්‍රශ්න නැහැ. චේර් රෝහල් වලත් මේ ඉන්ටි ස්කෑන් එක කරන්න. කරන්න. ඔව්. මේ ස්කෑන් එකෙන් එන ලක්ෂණත් එක්ක ඩවුන් සින්ඩ්‍රෝම් එකට වැඩි අවධානමක් තියෙනවා කියලා හොයාගත්තොත් ඊට පස්සේ මොකක්ද වෙන්නේ? ඔව්. දැන් ඊටමත් වැදගත් ප්‍රශ්නයක් දැහැවි දැන් මේ ස්කෑන් එකකින් කවදාවත් අපිට කියන්න බෑ බබාට ඩවුන් සින්ඩ්‍රෝම් තියෙනවමයි කියලා. අපිට ස්කෑන් එකකින් කියන්න පුළුවන් වෙන්නේ බබාට ඩවුන් සින්ඩ්‍රෝම් ඇති වෙන්න අවධානමක් තියෙනවද නැද්ද කියලා විතරයි. ඒත් අපි ඉංග්‍රීසියෙන් කියනවා එක්ක හයි රිස්ක් එක්ක ලෝ රිස්ක් කියලා. ඒත් හයි රිස්ක් කියලා ආපු ගමන් අපි වෙන පරීක්ෂණයකට යොමු වෙන්න එනවා බබාගේ ජානමය පරීක්ෂාවක් කරලා ඒ ජාන ඇත්තටම එහෙම ප්‍රශ්නක් තියෙනවද කියලා හොයාගන්න. ඒකදී අපි ලංකාවේ දැන් අපි කරන්නේ අර ඇම්නියෝසෙන්ටිසිස් කියලා නීඩල් එකක් යවනවා බබාගේ බඩට ස්කෑන් එකෙන් බලාගෙන ඒ අනුව තීරණය කරනවා ඒ ගන්න තරලය පරීක්ෂා කරලා බලලා ඒකේ ජාන පරීක්ෂා කරලා බලලා 100%ක්ම කියන්න පුළුවන් බබාට එහෙම ප්‍රශ්නක් තියෙනවද නැද්ද කියලා. ඒකත් ඒ පාසකමුත් ලංකාවේ දිනන දැන් අපි ගොඩක් ලැබ්ස් වල. ඉතින් ඇම්නියෝසෙන්ටිසිස් එකක් කරන්නේ නැතුව අම්මගෙන් ලබා ගන්න රුධිරයෙන් බබාගේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවද කියන එක හොයාගන්න ක්‍රම තියෙනවද? ඔව් දැන් අලුතින්ම ආපු ටෙස්ට් එක තමයි අර NIPT කියන ටෙස්ට් එක. ඒකෙදී බලන්නේ බබාගේ තියෙන DNA වැදම හරහා අම්මගේ ලේවලට එනවා. ඒතකොට ඒක අපි පරීක්ෂා කරලා බලලා බබාට මේ වගේ ජානමය ගැටලුවක් තියෙනවද කියලා කරන තාක්ෂණය දැන් ලෝකේ තියෙනවා ගොඩක් කරනවා. වෙලා තියෙන්නේ ඒක බහුලව පාවිච්චි කරන්න පුළුවන් ටෙස්ට් එකක් නෙවෙයි. මොකද ඒක කොස්ට් එක ගොඩක් වැඩි. ඔඩි ලොකු වේදමක් යනවා. එතකොට එක ටෙස්ට් එකක් කරන්න ඊට අමතරව ඒක එංගලන්තේවත් හැම අම්මටම දෙන්නේ නැහැ. මොකද ඒ කොස්ට් එක ගොඩක් වැඩි හින්දා ප්‍රයිවට් patient ලා විතරයි ගොඩක් වෙලාවට ඒ රටේ ඒක කරන්නේ. හැබැයි ඒ රටේත් කරන්නේ මුලින්ම ස්කෑන් එක කරලා ස්කෑන් එකකින් අවධානම් වැඩි කියලා පෙන්නුවොත් අම්මලට ඔප්ෂන් දෙකම දෙනවා. එකක් තමයි අර ඇම්නියෝසෙන්ටිසිස් කියලා බබාගේ වතුර අරන් කරන ටෙස්ට් එක හරි අම්මගේ ලේකක් අරන් කරන
ඒ සෙල්ෆී ඩීඑන්ඒ නැත්නම් එන්ඒපීඩී කියන ටෙස්ට් එක. හැබැයි එන්ඒපීඩී ටෙස්ට් එක සියයට 90ක් සාර්ථක වෙනවා. 100ක් සාර්ථක ගන්න මේ. ඉතින් අර වතුර රංගන ටෙස්ට් තමයි 100ක්ම සාර්ථක ටෙස්ට් එක. ඇත්තටම ජනගහනලු මොකද්ද කියලා හොයාගන්න. ඒ රිපෝට් එකත් තමයි දෙන්නේ. මේකේ අපි ඔක්කොම විස්තර දැන්ට ස්කෑන් කරලා ගත්ත ඔක්කොම ඉන්ෆර්මේෂන් මේ ස්කෑන් රිපෝට් එකේ තියෙනවා. ඒතොර ඒ වගේ රිපෝට් එකක් අපි හැම
හරි එහෙනම් හොඳයි. බබෙ කම්බෙනින අම්ම කෙනෙක්ගේ ඉස්සල්ලම කරන ස්කෑන් එක ගැන සම්පූර්ණයෙන්ම අපිට විස්තර කළා. ඉතින් මං හිතන්නේ සයිබර් ක්ලිනික් බලන ඔයගොල්ලෝ හැමෝටම හුඟක් ප්‍රයෝජනවත් වෙයි. අපි නොදන්න දේවල් හුඟක් දැනගත්තා. හුඟක් ස්තුතියි ප්‍රොෆෙසර් ටිරාන් අද සයිබර් ක්ලිනික් එකට සම්බන්ධ වෙලා මේ තොරතුරු අපේ ප්‍රේක්ෂකයන්ට කිව්වා. ඔව් ඒකම මම සුබ වදනවා සයිබර් ක්ලිනික් එකට. මමත් බලනවා ගොඩක් ප්‍රෝග්‍රෑම් මේක යන YouTube එක හරහා. ඒකවල මම ගොඩක් ඔයගොල්ලෝ සුබ වදනවා ඔයගොල්ලන්ගේ channel එක හොඳටම සාර්ථක වෙන්න කියලා. Thank you. Lanka Hospitals, caring, curing.